මල්ලිගේ ග්‍රැජුවේෂන් එකද? ඔයාලා මට කිව්වේ නෑ නේ. ඉන්න මං ටක් ගාලා ලෑස්ති වෙලා එන්න. නෑ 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 නෑ. උඹ එක්කන් යන්නේ නෑ. උඹ හිටපන් ගෙදර. යකෝ. ඒ ලෙවල් එකත් පාස් වෙලා නැති උඹ මගේ පොඩි එකාගේ ග්‍රැජුවේෂන් එකට එක්කන් ගිහිල්ලා ඒගොල්ලන්ටත් ලැජ්ජ කරන්නද? යන්. ආ ඌ අනිත් කාරණේ. හෙට ඉඳලා උඹට මේ ගෙදර ඉන්න ඕන නම් උඹ ඔය ෆෝන් එක ඔබන එක පැත්තකින් තියලා හෙට ඉඳලා රස්සාව කරපන්. නැත්තම් උඹට හෙට ඉඳලා මේ ගෙදර ඉන්න වෙන්නේ නෑ පුතෝ. යන්. මගේ පුතා පරිස්සමෙන් ඉන්න. අපි ගිහින් එන්නම් ඔය තාත්තා කියන ඒවා වැඩි ගණන් ගන්න එපා. අම්මේ අම්මා එක්කවත් තාත්තා එක්කවත් මගේ කිසිම තරහක් නෑ. ඔයගොල්ලෝ හොඳින් ඉන්න. මම යනවා. පොඩි එකාව කොළඹ දාලා ආපු එක ගැන මට නම් බයයි. නෑ නෑ කොල්ලා ග්‍රැජුවේෂන් එකේ ෆොටෝ එහෙම ගහලා පරිස්සමෙන් එයි. කොල්ලට හොඳට මොලේ තියෙනවා. බලාපල්ලකෝ මේක ගෙදර දොරවලුත් ඇරලා දාලා ලයිටුත් දාලා කොහේ ගිහිල්ලාද මන්දා? අම්මේ අම්මා එක්කවත් තාත්තා එක්කවත් මගේ කිසිම තරහක් නෑ. ඔයගොල්ලෝ හොඳින් ඉන්න. මම යනවා. ඒ තාත්තගේ ලෙඩේ එන්න එන්නම වැඩි වෙනවා. ඔපරේෂන් එක කරන්න ලක්ෂ 40ක් යනවා කියලා ඩොක්ටර්ස්ලා කිව්වා. මගේ අතේ නම් ලක්ෂ දෙක තුනක් ඇති අම්මේ. මං ගාවත් ඇති අම්මේ එකතු කරපු සල්ලි වගේ ලක්ෂයක් විතර ඇති මාත් දෙන්න. ඇයි ඉතින් ලොකු අයියත් ඉන්නේ? එයාගේ තාත්තනේ. එයාගෙනුත් ඉල්ලන්නකෝ සල්ලි. හරි හරි අයියට මං එන්න කිව්වා. දැන් අයියා එනවා ඇති. හැබැයි ඉතින් එයා ගාව නම් ඒ හැටි සල්ලියක් නැතුව ඇති. නෑ නෑ නෑ. ඒකට කතා කරන්න එපා. ගියොත් වැඩක් නෑ. මෙච්චර දෙයක් වෙලා තිබිලා ඇයි ඔයාලා මට නිකමටවත් කිව්වේ නැත්තේ? තාත්තගේ ඔපරේෂන් එකට ඕනේ කරන සල්ලි ඔක්කොම මෙතන තියෙනවා. තව සල්ලි ඕන නම් මට කෝල් කරන්න. ඔයාලා මාව අතෑරියට මං ඔයාලව අතෑරියේ නෑ. මම යනවා මල්ලි. අයියේ පොඩ්ඩක් ඉන්න අයියේ..